Apa? Dilan. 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 Dilan betul? Oh, mak ganda be. Itu nok mana ni lah? Aci kalu sari. Acur kan sini tu nak kira. Aci rendu kalu sari. Oh, mak ganda be. பயந்த சுபாவம் கொண்டவர்கள், இதயத்தில் கோளாறு உள்ளவர்கள், இல்லைன்னு சொன்னால் வந்து எதை கண்டாலும் அதிகமாக யோசிக்கக்கூடியவர்கள் தயவு செய்து இந்த காணொலியை பார்க்க வேண்டாம். மனதை பதப்பதைக்கும் ஒரு காணொலியை தான் உங்களோட முதல் தடவையாக சமூக வலைத்தளங்களில் நீங்கள் இந்த காணொலியை வந்து பார்க்க போகிறீங்க. பார்த்தீங்களா இருந்தால் ஒரு 16-17 வயது நிரம்பிய ஒரு சிறுவன் மண்ணில் அப்படியே மூழ்கி 18லிருந்து 20 மணித்தாலத்துக்குள்ளே அந்த சிறுவனுடைய உடல் அந்த ஊர் மக்களால் மீட்கப்படுகிறது. அவருக்கு உடனடியாக அந்த ஊர் மக்களால் முதலுதவியாக தண்ணீர் வழங்கப்படுகின்றது. உண்மையாகவே இப்படியாக மண்ணில் புதைந்தவர்களையோ அனர்த்தத்திற்குள்ளானவர்களையோ உடனடியாக நீர் கொடுக்க மாட்டார்கள். ஆனால் அந்த மக்களுக்கு வந்து தெரியவில்லை. சாதாரணமாக உதட்டை நனைத்து விடுவார்கள். நீர் ஆகாரம் சென்று அவர்கள் அடைப்பு ஏதாவது ஏற்பட்டு விடும் என்பதனால் உடனடியாக மூச்சு விடக்கூடிய அளவில் அந்த ஆக்சிஜன் தான் வந்து வழங்குவார்கள். ஆனால் இங்கே தண்ணீர் கொடுக்கப்பட்டு அதுக்கு பிறகு என்ன நடந்தது என்பதை நீங்கள் இப்பொழுது பாருங்கள். அவனை கொஞ்சம் நோண்டா வந்துருவேனா අනතුර එවන සාහන කරන්න කවුරුත් ආවේ නැහැ. නැතිලා ඉන්නවා 8 දෙනෙක් විතර. දෙයින් දෙන්නෙක්ව බේරගත්තා. දෙන්නේ තුනේ අපි බේරගත්තා. තවත් කෙනෙක් මේ යට ඉන්නවා. යට තවම ඉන්නවා. ආමීකෝ පොලිසියෙන් එක්කෙනෙක් වෙලා ගියා. බලධාරී කවුරුත් ආවේ නැහැ. ඊයේ ආයෙත් නම් දෙන් බලන්න කීයද ගමේ මිනිස්සු විතරයි එකතු වෙලා මේ වෙලටි කරන්නේ. ඒ කියන්නේ පැය 24 පැය දෙන් 18ක් වුණා මේ අනතුර වෙලා. කිසිම කෙනෙක් ආවේ නැහැ. යට වෙලා ඉන්නවා 8ක් විතර. ටක්ලියට 8ක් ඉන්නවා. ගොඩ කීයක් ගත්තද? ගොඩ 4 දෙනෙක් ගත්තා. එක්කෙනෙක් මැරලා ඒක. දැන් මෙතන කවුද ඉන්නේ? මෙතන ආච්චි එයාගේ මුළුමලයි. டிலான் அப்பேன் பேசுகிறது கேட்குதா, எப்படி ஓகேயா என்பதாக இந்த குரல் வந்து ஊர் மக்களால் அந்த தம்பிக்கு வந்து கூறக்கூடிய வார்த்தைகளாக இருக்கின்றன. அந்த தம்பி எந்திரிச்சு பார்க்குறாரு, கழுத்தை தூக்குறாரு, மூச்சு விடுறாரு, ஏதோ பேச முற்படுறாரு. ஆனால் முழுமையாக அவர் என்ன பேசினார் சொல்லி விளங்கலை. ஏன்னா 18லிருந்து 20 மணித்தியாலங்கள் அப்படின்றது நீண்ட நெடிய ஒரு காலம். ஒரு நாளுக்கு 4 மணித்தியாலங்கள் தான் குறைவு. இப்போ இருக்கக்கூடிய சூழ்நிலையில் அந்த உடல் எவ்வளோ பாரங்களை தாங்கி கொண்டு அந்த மண்ணுக்குள்ளே புதைந்து போயிருக்கும். அப்படி இருந்தும் அந்த உயிரோடு அந்த தம்பி மீட்கப்படுகின்றார். என்ன காரணத்துக்காக இந்த உலகத்தை பார்க்கணும்னு ஆசைப்பட்டாரோ தெரியாது. ஆனால் அந்த ஆசை நிறைவேறியதா என்பது தான் இந்த காணொலியுடைய மிக முக்கியமான விஷயம். தொடர்ச்சியாக பாருங்கள். මේ ආච්චි පේන්නේ මඩ වෙලා තියෙන මේ දෙන්නේ. මඩ වෙලානේ. ඔව් එන්නේ. මේ ඉන්නේ ආච්චි තමයි. මේ ඉන්නේ ආච්චි. මේ ඉන්නේ ඕනේ අන්තිල ගාන ඉඩික්කරේද හරි. දිලා ඔය පදේ. දිලා බය වෙන්න එපා. බය වෙන්න එපා. බේර ගන්නවා. දිලා. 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 පුතා. දිලා. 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 බාරේ. අනේ. අත කරන්න. අනේ. අපි තනි කෙනෙක් කිරියා. උණුවතර නෑනේ. උණුවතර දෙන්න නැහැ. තනි කෙනෙක් කිරියා අපේ. අපේ උණුවතර පොඩක් වහලා දෙන්න නේද? උණුවතර දෙන්න පොඩක්. උණුවතර දීලා අයියා දක්කලා මෙයා. නෑ. පුතා තනි. අපේ. දිලා. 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 දිලා පුතා. கொஞ்சம் இருங்க. பொட்டாய். දිලා. දිලා. சுடுதண்ணி கொஞ்சம் எங்க தலை ஹாஸ்பிடல் அண்ட பே
kita bayar tu benda. Hari. Free apa? Limit benda. Cuta benda kan? Sorry. Dilan. Benda. Kunci Dilan. benda. Dilan. Band ඔක්කොම ඉන්නවා. ඔක්කොම කටි ඉන්නවා. Dilan dah konja kaal de. Oru kaal ta editharidi. Kaalam koodalada. Kaal matana. Main itane kar. ඔය කකුල විතරයි තව එකක් ගන්න. බැරිලා පෑ භාගකින් වගේ ගත්තා. එතකොටම සීතල වෙලා තිබ්බා පල්ලයට ගෑනකොට මේකේ නායකයෙක්ගෙන් 8 දෙනෙක් විතර නායක මේකෙන් මාට් වුණා. ඊට පස්සේ ඒකින් ඔක්කොම ටික ගත්තා. තව එකෙනෙක් විතර ඒකෙන් දිනනවා. ඉතින් අරගෙන ඉන්නවා. මේකේ මෙයා මේ නායකයෙක්ලා විනාඩි භාගකින් විතර මෙයාව ගත්තා. එතකොට ඒ වෙලාවෙන් බැලුවා එන්නවල ඔක්කොම සීතල වෙලා. ඒ වෙලාවම මෙයා උනාගේ නැති උනා කියලා අපිට දැනගත්තා පුළුවන්. ඉතින් වලට අපි යන්න බෑ. පාරවල් යන්න විදියක් නෑ. එමතනම කඩලා ගිහිල්ලා තියෙන්නේ. ඒ නිසා අපිට පොලිසියට දෙනුම් දෙන්නොත් ඒ කොහෙන් දෙන්නොත් ඒකට දෙන්න බෑ. අපිට යන්න බෑ. ඒ කියන්නේ මේ අදත් එක්කෙනෙක් කොහොලවිච්ච එක්කෙනෙකුත් අරන් ඒත් මග ගිහලා ආපහු අරන්ව යන්න බෑ. එමතනම නාය ගිහලා තියෙන්නේ. මෙතන පටන් ගත්ත ගම ගලා ඩවුන් වෙනකන් යනවා. நிலம்பை என்பது அந்த ஊர். நிலம்பை என்பது குறிப்பாக கண்டி மாவட்டத்தில் மத்திய மலைநாட்டில் இருக்கக்கூடிய ஒரு குக்கிராமம், சின்னஞ்சிறிய ஒரு கிராமம். இந்த கிராமத்தில் தான் 27-28ஆம் தேதியில் பெய்த அடைமழையில் மண் சரிவில் கிட்டத்தட்ட 6 பேர் கொண்ட அந்த குடும்பத்தினுடைய வீட்டின் மீது ஒரு மண்மேடு சரிந்து விழுந்திருக்கின்றது. ஆறுக்கு பக்கத்திலேயே இல்லை ஒரு ஓடைக்கு பக்கத்திலேயே அவருடைய வீடும் காணப்படுகின்றது. அதற்கு பக்கத்தில் ஒரு ஆலயமும் காணப்படுகின்றது, முருகன் ஆலயம். எத்தனை தெய்வங்கள் இருந்தும் என்ன பயன்? மிகப்பெரிய ஒரு பேரழிவை எங்கள் நாட்டுக்கு ஏற்படுத்தி விட்டது. என்னதான் இருந்தாலும் அழிவுகள் என்பது தவிர்க்க முடியாது. நாங்கள் தெய்வத்தை குறை சொல்ல முடியாது. ஆனால் கூட இயற்கை சீற்றத்துக்கு முன்னால் நாங்கள் அனைவரும் சாதாரண தூசுகள் அப்படின்றத இந்த விடயத்தின் மூலமாக தெரிந்து கொள்ளக்கூடியதாக இருக்கின்றது. சரி, டிலானுக்கு தொடர்ச்சியாக என்ன ஆனது அப்படின்றத நீங்கள் தொடர்ச்சியாக பாருங்கள். ஊர் மக்கள் எவ்வளவோ போராடுகின்றார்கள். அதில் ஏற்கனவே முதலாவதாக அந்த வீட்டிலிருந்து ஒரு சிறு தம்பி இறந்துட்டார். ஒரு 10 வயது தான் நிரம்பியிருக்குன்னு சொல்லி நினைக்கிறேன். எனவே அதற்கு பிறகு அந்த வீட்டினுடைய பாட்டியும் மீட்கப்படுகின்றார், டிலானும் மீட்கப்படுகின்றார். இன்னும் 3 உடலங்கள் அந்த வீட்டினுடைய மண்ணிலேயே புதைந்து போய் கிடக்கின்றது. මම වතුර දෙන්න කිව්වා. ඔඩිය ගන්න මරනවා. බඩේක නැතුණනේ. නමයා මේ ඕම අල්ලගෙන දැන් කවුරු පඩ ඇදලා බලන්න. පොඩින්ද? දැන් ගත්තේ නේ. ඇයි? ඒ වෙලාවෙම ඇවිල්ලා මොකද කරලා තිබ්බනේ ඉවරයිනේ අප්පා. ඒ විදිය කරන රාජ්‍ය ආයතන කවුරුත් නැහැ බලන්න. අවුල තියෙන්නේ. ඔල්ල තව ටිකක් කලින් ගත්තා බෑග් එක ගත්තා නේද? බෑගේ ඉස්සලා ගන්න තිබ්බනම් බෑරන් තිබ්බා. බෑර ගන්න තිබ්බා. මෙච්චර දඟලන නෝනේ. ආයෙත් දීලා තිබ්බනම් ළමයා බෑරන් තිබ්බා. අපි වතුර දීලා රෝ දීලා උණෝතර දීලා ඔච්චරලා කටු කරගෙන හිටියා. කිතිය අපි මේවා කරගෙන කවුරුත් ආවේ නැහැ. බලාදාරි කියලා ආවේ නැහැ. මේ ළමයා වතුර ජීවිත කීයක්ද කියලා. ජීවිත කීයක්ද? නෑ මේ නිය තියන්නකෝ බලන්න. සංගාම්බරෙන් භාගයක් එක පැත්තම කියලා තියෙනවා. ඒ කියන්නේ මේක පැත්තක ඉන්නවා. තව එන්න කොහමරි තව ඉන්නවා 10ක් 12ක් විතර යට වෙලා. මේක ලේසියෙන් හොරගන්න බෑ ඩෝසර් දාලා අර මේ තමයි ගන්න වෙන්නේ. අපේ ඒක සයිඩ් දලා කරන්න. ඒක ගොඩ දාන්න උඩරිම ට්‍රයි එකක් දුන්නා අපි. ඕලා කොච්චර මවුනාද? දැන් රැඳලා සීතලයි ඔක්කොමනේ. අපේ
පන්ති දරුවන අප්පා. නැතිලා නේ. Nanti. Pak. අලගාරලා ජීවෙන ගානන ඔල්ල බේර ගන්න තිබ්බා මේ ඔක්සිජන් එකක්වත් මේ ෆස්ට් එයිඩ් එකක්වත් දෙන්න විදියක් නැහැ. මේ කියන්නද? පැය 21ක් විතර මේ යට වෙලා ඉන්නේ මේ කට්ටිය. ෆස්ට් එයිඩ් එකක්වත් දෙන්න ඔක්සිජන් එකක්වත් දෙන්න විදියක් නැහැ. Kawurat nih. කවුරුවත් නැහැ. ආවෙත් නැහැ. මේ Dili di mana? එහෙම දීලා තිබ්බනම් බේර ගන්න තිබ්බා මේ පැය භාගයකට කලින් මේ ජීවිත නැති වුණ යාගේ. උඩුරුකා. ගොඩ මාල්. Apa deh? Pokoknya itu Pak Man. Adimu deh. Kalau awalnya, jadi banyak hati-hati itu banyak. Ani ende boy pucca kala. Untana denne kelluwana ari kakula. Ya, ya. Kota kita අපි ඉන්දියා දිය මාර්ග මොනවාද කොටද? Dewa. Godiya koහෙද යන්නේ? Godiya. Hati. ඕනේ අතන කොට ගොඩ. අන්දාම බඩට. දේවාලයන්දී අපි නායකය අයියේ 6ට විතර ඒ වෙලාවෙ ඉඳලා අපිට කිසිම කෙනෙක් අපිට ඒ කටිය බේර ගන්න සහාය දුන්නෙත් නැහැ. අපි ප්‍රථම ආධාරයක් දුන්නෙත් නැහැ. අපි මේ වෙනකන් තිබ්බා ඒ ළමයා පැය 21යි. මේ ළමයාව දැන් තව විනාඩි දෙකකට ඉස්සෙල්ලා පැයකට ඉස්සෙල්ලා බේර ගන්න තිබ්බා. ඒත් ඔක්සිජන් එකක්වත් මොනවද දෙන්න අපිට කිසිම කෙනෙක්ගේ මේකක් තිබුණේ නැහැ. දානදාරයක්වත් තිබුණේ නැහැ. එහෙනම් ඒ ළමයාත් නැති වුණා. තව කොහමද 10ක් විතර ඉන්නවා. යට වෙලා ඉන්නවා 10ක්. මේ ගලහ එතකොට දේවාල හන්දියේ ඊයේ හවස 6 සිට මේ හාපත් යාලකුණෙන් නායකාවා ඒකෙන් ගෙවල් 12ක් විතර සම්පූර්ණයෙන්ම යටත් වුණා. ඒකේ එක ගෙයක් තිබ්බ තැනකත් තාම හොයාගන්න නැහැ. ඒකෙන් ජීවත් වුණු 12 දෙනෙක් විතර තාම යට වෙලා ඉන්නවා. මෙතකල් කවුරුත් ඒක සාහනය කරන්නත් කවුරුත් ආවේ නැහැ අපිට. මේකෙන් 12 දෙනෙක් විතර යට වෙලා ඉන්නේ. ඒකෙන් අපි 5 දෙනෙක් විතර ගොඩ ගත්තා. ඒකෙන් ආච්චි කෙනෙකුයි ඉස්කෝලේ 12 ළමයෙකුත් ඒකේ හිටියා. ඒකේ දෙන්නෙක් අපි පණ පිටින් ගොඩක් දෙනා ගමේ කට්ටිය සායොත් එක්ක එතකල්
තුන්දෙනෙක් දැනට ජීවත් වෙන්නේ මැරලා ඉන්නවා. පැය 22ක් පමණ මේ ගොඩගන්ට ගොඩක් වේසුණා. ඒ අවස්ථාවේ වුණත් ආච්චි නම් මිය ගිහිල්ලා සිටියේ. නමුත් මුණුබුරා පණ පිටින් සිටියා. පණ පිටින් සිටින වෙලාවේ එතුමා බේරගන්න අවස්ථාව තිබුණා. නමුත් මේ වෙනකන් සහන කණ්ඩායම කිසිම තැනකින් මේ ස්ථානයට පැමිණලා තිබෙන්නේ නැහැ. ඒ ළමයා බේරගන්න තිබ්බ අපි ඉන්න වෙලාවෙත් ඒ ළමයා පණ පිටින් හිටියේ. ඒ ගමේ කට්ටිය එකතු වෙලා ඒ ළමයා මේ බේරගන්න අවස්ථාව තිබුණා. ඔක්සිජන් ටිකක්වත් දෙන්න කවුරු ආයෙත් හිටියා නම් මේ ළමයාව බේරගන්න තිබ්බා. ගොඩාක් මේ ගමේ අය එකතු වෙලා මහන්සිලා තමයි ඉඳලා තියෙන්නේ පාරක් නැහැ. ඔව්. පාර නැහැ. කොහටද යන්නේ? අපි යනවා දෙල්තොට මේගොල්ලෝ දෙල්තොට යනවා මම ගලහ යනවා. කිලෝමීටර් කීයද? කිලෝමීටර් 33ක් තියෙනවා. නුවරේ ඉඳලා දෙල්තොටට කිලෝමීටර් 33ක් තියෙනවා. මේ අපි මේ නාය ගිහිල්ලා අනාථ වෙලා අපි මේ නිලම් පාසලේ ඇවිල්ලා ඉන්නවා. පවුල් 20ක් විතර ඉන්නවා. කුඩා දරුවෝ 25ක් විතර ඉන්නවා. ලෙඩ කට්ටියක් 3 දෙනෙක් විතර ඉන්නවා. ඒ වගේම මිනිස්සු ඔක්කොම 80ක් විතර ඉන්නවා. අපිට මේ වෙලාවේ ගමේ කට්ටිය අපිට කැම්බීම් වලින් උපස්ථාන කරනවා. රාජ්‍ය බලධාරියෙක් නම් තාම කවුරුත් මේට ආවේ නැහැ. අපිට ඉතින් ඉන්න තැනක් හරි ගස්සලා දෙන්න අපිට සහනයක් සලසන්න ඔයාලට එකතු වෙලා අපිට ඉන්න තැනක් හරි ගස්සලා දෙන්න. ஒரே ஒரு உயிரையாவது அந்த ஊர் மக்கள் எப்படியாவது காப்பாற்றி விடலாம் என்பதாக அதிகமாக போராடுகின்றார்கள், பிரயத்தனங்களை மேற்கொள்கின்றார்கள். மண்மேடு மூடி கிடக்கின்றது. அந்த டிலான் தம்பிக்கு ஆக்சிஜன் வழங்கியிருந்தால் அந்த தம்பிக்கு ஏதாவது நடத்தியிருக்கலாம் என்பதாக அந்த ஊர் மக்கள் போராடுகின்றார்கள். ஆனால் அந்த மீட்பு குழுவோ இராணுவமோ போலீஸோ அந்த ஊருக்கு வரவில்லை என்பது மக்களுடைய மிகப்பெரிய ஒரு வேதனையாக ஆதங்கமாக காணப்படுகின்றது. மிக முக்கியமான காரணம் அந்த ஊருக்கு போவதற்கு வழி இல்லாமல் இருக்கலாம், ஏனைய இடங்களில் மண் சரிவு காணப்படலாம். இப்படியான சூழ்நிலை தான் அந்த ஊர் மக்கள் அதிகமாக அங்கலாய்த்து கொண்டு எங்களால் டிலானை காப்பாற்ற முடியவில்லையே என்பதாக மிகவும் வேதனைக்குள்ளாகி இருக்கிறார்கள். எங்களுடைய போராட்டம் அனைத்தும் வீணாகி விட்டதே என்பதாக வருந்துகின்றார்கள். எனவே இந்த காணொலியை பார்த்துருப்பீங்க. நிலம்பை ஊரில் இடம்பெற்ற இந்த நிலைமையை யாராலும் மறுக்க முடியாது, மறக்கவும் முடியாது. காரணம் கண் முன்னாலேயே ஒரு உயிர் பலியாகி இருக்கின்றது. ஆனால் அந்த வீட்டில் யாருமே உயிரோடு இல்லை அப்படின்னு சொல்லி நான் நினைக்கிறேன். இந்த காணொலியை பார்த்த மட்டும் இல்லை, ஊர் மக்கள் எவ்வளோ போராடுகின்றார்கள் அந்த ஒருவரையாவது காப்பாற்றி விட வேண்டும் என்பதாக. ஆனாலும் முடியவில்லை. இதுதான் மனிதனுடைய வாழ்க்கை. இன்னும் எங்களுடைய வாழ்க்கையிலும் கூட மற்றவர்களுக்கு மதிப்பு கொடுத்து அவருடைய உணர்வுகளை புரிந்து கொண்டு அது கேட்டாற்போல் முடிந்த அளவுக்கு நாங்களும் மற்றவர்களோடு சந்தோஷமாக அவர்களை வாழ வைத்து விட்டு நாங்களும் வாழ்வோம். பார்த்திங்கன்னா இன்றைக்கு இருந்தவர் நாளைக்கு இல்லை, நாளைக்கு இருக்கிறவர் இன்றைக்கு இல்லை. யாருக்கு எப்பொழுது என்ன நடக்குது யாராலையும் கணிக்கவே முடியல. எனவே தயவு செய்து முடிந்த அளவுக்கு மனிதநேயம் காத்து மனிதனாக வாழ்வதற்கு முயற்சி பண்ணுவோம். இப்படியான காணொலிகளாவது எங்களுக்கு இப்படியான விடயங்களை புலப்படுத்தட்டும். இன்னும் ஒரு காணொலியில் சந்திப்போம். இது தினேஷ் சுந்தர். யூடியூப் மற்றும் ஃபேஸ்புக், இன்ஸ்டாகிராம், டிக்டாக்ல என்னுடைய இதே பேரில் அனைத்தையும் தொடருங்க. இதே போன்று பல செய்திகளை உங்களோடு பகிர்ந்து கொள்ள நான் தயாராக இருக்கின்றேன். உங்களுடைய நண்பர்களுடன் பகிர்ந்து கொண்டு ஆதரவு தாருங்கள். நன்றி, வணக்கம்.